අපේ රටේ තේ කර්මාන්තයේ පියා තේ කර්මාන්තයේ පුරෝගාමියා තමයි මේ ඉන්නේ. ජේම්ස් ටේලර් මහත්මයා. ඉතින් මෙතුමා එන්නේ තේ නිෂ්පාදනයට නෙවෙයි. අතර මෙතුමා එන්නේ කෝපි නිෂ්පාදනයට. ඉතින් කෝපි නිෂ්පාදනයට වෙන දිලිර රෝගයක් ඇවිල්ලා සම්පූර්ණයෙන්ම අපේ රටේ කෝපි නිෂ්පාදනය බිඳ වැටෙනවා. ඊට පස්සේ තමයි මෙතුමා මේ ලූල්කඳුරු වතුයායේ තේ නිෂ්පාදනය ආරම්භ කරන්නේ. ඉතින් පසු කාලීනව සිලෝන් ටී කියන නාමය ජාත්‍යන්තරයට යන්නේ මෙතුමා නිසා. ඉතින් මෙවර චාරිකා සරණ වැඩසටහනින් අපි බලාපොරොත්තු වෙන්නේ සර් ජේම්ස් ටේලර්ගේ ඒ ලූල්කඳුරු වතුයාය පිළිබඳ පුංචි විස්තරයක් ඔයාලට ලබා දෙන්න. ශ්‍රී ලංකා තේ වගාවේ නියමුවණන් වන ජේම්ස් ටේලර් වයස අවුරුදු 17 දී එනම් 1852 වසරේ පෙබරවාරි 20 වෙනිදා ලංකාවට පැමිණ නාරංහේන කෝපි වත්තේ සේවය කර පසුව වල්ලොය වත්තේ රාජකාරියට පැමිණ තිබේ. ඔහු සේවය කළ වතු දෙකම අද ලූල්කඳුරු වතුයායට අයත්ය. ජේම්ස් ටේලර්ගේ සේවා කාලයේ දිලිර රෝගයක් වැළඳීම හේතුවෙන් කෝපි වගාව සම්පූර්ණයෙන් විනාශ විය. විකල්පයක් ලෙස ජේම්ස් ටේලර් 1867 වර්ෂයේදී ලූල්කඳුරු වතුයායේ අක්කර 19ක තේ වගාව ආරම්භ කළේය. අදටත් ශේෂ්ත්‍ර අංක 7 ලෙස එහි අක්කර 5ක පමණ කොටසක් දැකගත හැකිය. තේ වගාව ව්‍යාප්ත වීමත් සමග ජේම්ස් ටේලර්ගේ තේ වගාව සම්බන්ධයෙන් දිනෙන් දින පරීක්ෂණ කරන්නට විය. එහි ප්‍රතිඵලයක් ලෙස තේ රාත්තල් 23ක් අපනයනය කිරීමට ඔහුට හැකි වූයේ 1872 වර්ෂයේදීය. වසර 40ක් ශ්‍රී ලංකාවේ ජීවත් වූ ජේම්ස් ටේලර් එකී කාලය තුල සේවා නිවාඩු ලබාගෙන ඇත්තේ එක් දිනක් පමණක් බව සඳහන්ය. හන්තාන ට්‍රේල් එකේ ලූල්කඳුරට ආවට පස්සේ ලූල්කඳුරෙන් පුස්සල්ලාවට යන්නේ ඒ ට්‍රේල් එකේ තමයි දැන් අපි ආවේ. ඉතින් මේ මෙතනින් එහාට කැලේ ඉතින් නමුත් මේකේ ෆොරනර්ස්ලා හැම ගොඩක් යනවා. ලංකාවේ කට්ටිය අතර ප්‍රසිද්ධ නැතත් ෆොරනර්ස්ලා ඇවිල්ලා ලංකාවේ සිරියසිරි විඳිනවා ඉතින්. මෑත පේන්නේ කොණ්ඩගල.
ලූල්කඳුරු වතුයාය හෙක්ටයාර් 1061කින් සමන්විතය. ඉන් තේ වගාවට යොදාගෙන ඇත්තේ හෙක්ටයාර 351කි. ඉතිරි භූමිය ලූල්කඳුර තේ කර්මාන්ත ශාලාව, මාර්ග පද්ධති, රක්ෂිත වනාන්තර සහ පරිපාලන ගොඩනැගිලි හා නේවාසික ගොඩනැගිලි සඳහා වෙන් වී ඇත. ලංකාවේ විශාලතම ටී ෆැක්ටරිය පිහිටලා තියෙන්නේ ලූල්කඳුරේ. ඉතින් ජේම්ස් ටේලර් මහත්මයානේ පටන් ගත්තේ තේ කර්මාන්තේ. ඉතින් ඒ ප්‍රදේශයේම තමයි විශාලම තේ කර්මාන්ත ශාලාවක් පිහිටලා තියෙන්නේ. දැන් අපි යන්නේ ඒකේ ඇතුළට. ශ්‍රී ලංකාවේ පළමු තේ වගාව ලෙස ලූල්කඳුර වතුයාය ඉතිහාසගත වනවා සේම ලූල්කඳුර තේ කර්මාන්ත ශාලාව ඉතිහාසගත වී ඇත්තේ ශ්‍රී ලංකාවේ විශාලතම කර්මාන්ත ශාලාව ලෙසය. 1923 වර්ෂයේ ඉදිකළ මේ කර්මාන්ත ශාලාවේ තේ කර්මාන්තයේ කෞතුකාගාරය ලෙස හැඳින්විය හැකිය. මහල් 4කින් යුත් කර්මාන්ත ශාලාව දිගින් අඩි 325ක්ද පළලින් අඩි 72ක්ද උසින් අඩි 60ක්ද වේ. ලූල්කඳුරේ ජේම්ස් ටේලර් වතුයාය බලන්න කියපු මෙවර චාරිකා සරණ වැඩසටහනේ අවසාන අංගයට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඒ එන ගමන් රහතුන්ගොඩ තේවා හැට පාලම අසල තියෙන මේ දුංගොල්ල ඇල්ල. ඉතින් අද ලස්සට වතුර තිබෙනවා. ඉතින් චාරිකා සරණ වැඩසටහනේ ලූල්කඳුර වතුයාය වැඩසටහනෙන් අභියෝගයෙන් සමුගෙන යනවා. තවත් දවසක මෙවන් සොඳුරු වැඩසටහනකින් මොන ගැසන බලාපොරොත්තු. ජය වේවා.